හරි අදනේ දුවේ පුතේ අපි අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ zero shot prompting කියන ක්‍රමවේදය සම්බන්ධයෙන්. ඒතර අද ඉඳන් අපි මේ වීඩියෝ සීරීස් එක ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා prompting techniques සම්බන්ධයෙන්. ඒතර අපි කලින් වීඩියෝස් වල කතා කරා කොහොමද අපේ environment එක නිර්මාණය කරගන්නේ, ඊට පස්සේ අපි API keys කොහොමද හදාගන්නේ, ඊට සම්බන්ධව අපි කොහොමද code එකක් run කරගෙන response එකක් ගන්න කියන එක තමයි අපි කලින් වීඩියෝස් වලදී mainly discuss කරේ. ඒතර අද අපි කතා කරන්න යනවා අද සිට ඉදිරි වීඩියෝස් කිහිපය අපි කතා කරන්න යනවා prompting technique සම්බන්ධයෙන්. ඒතර zero shot prompting, few shot prompting, chain of thought, self consistency ඔය වගේ අපි techniques කිහිපයක් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. කොහොමද විවිධ ක්‍රමවේදයන් භාවිතා කරන්නේ කියන එක. එතකොට අපි මේක කතා කරන්නේ GPT 3.5 turbo කියන බේස් මොඩල් එක පාවිච්චි කරලා තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ මොඩල්ස් ගැන කතා කරද්දී අපි සාමාන්‍යයෙන් දන්න දෙයක් තමයි මේ මොඩල්ස් ගොඩක් ඉස්තා විශාල ඩේටා ප්‍රමාණයකින් ට්‍රේන් කරලා තමයි තියෙන්නේ. ඒක නිසා තමයි මෙතනදී large language models කියන වර්ඩ් එක පාවිච්චි කරන්නේ. large කියන වර්ඩ් එක ප්‍රධාන වශයෙන්ම භාවිතා කරන්න හේතුව වෙන්නේ අපි ඉතා අධික විශාල ඩේටා ප්‍රමාණයකින් නැත්නම් පැරාමීටර්ස් ප්‍රමාණයකින් මේක ට්‍රේන් වෙලා තියෙන්නේ. එතකොට ඒ වගේම තමයි මේ මොඩල්ස් වල තියෙන complexity එක, එයාගේ තියෙන පැරාමීටර් count එකත් එක්ක තමයි එයාගේ වැඩ කරන්න පුළුවන් නැත්නම් එයා දෙන්න පුළුවන් response එක තීරණය වෙන්නේ. එතකොට සාමාන්‍ය GPT 3.5 turbo model එක කියන්නේ තරමක් හොඳ model එකක්. එතකොට ඒකේ ඉතා විශාල parameters සංඛ්‍යාවක් තියෙනවා එයාගේ internal network එක ඇතුලේ. ඒ කියන්නේ අපි යම්කිසි training process එක ඇතුලේ parameters සෑහෙන ප්‍රමාණයක weights එක තමයි අපිට හොඳ response එකක් ලබා දෙන්නේ. එතකොට අපි සාමාන්‍යයෙන් දන්න දෙයක් තමයි මේ base models ඔක්කොම data ඉතාමත්ම විශාල ප්‍රමාණයක් unsupervised ටෙක්නික් එකකට ට්‍රේන් කළා. ඒ මත තමයි සාමාන්‍ය ෆයින් ටියුනින් ප්‍රොසෙස් එකක් කරලා තියෙන්නේ. එතකොට මේ GPT 3.5 turbo කියන්නේ instructional driven. නැත්නම් අපි කියනවා යම්කිසි ප්‍රශ්නයක් අහුවහම ඊට පස්සේ ඒකට උත්තරයක් දෙන්න පුළුවන් ආකාරයට තමයි ෆයින් ටියුන් කරලා අපිට රිලීස් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මෙයා instruction driven වැඩ කරන්න පුළුවන් වෙන්න. එතකොට සාමාන්‍යයෙන් base model එකක් unsupervised data වලින් train කළා. එතකොට යම්කිසි specific task එකක් වෙනුවෙන් supervised ඩේටාත් එක්ක ට්‍රේන් කිරීමක් තමයි මේ වලදී සිදු වෙන්නේ. ඒ කියන්නේ මේ මොඩල් සාමාන්‍යයෙන් zero shot prompting වලට ඉතාමත් capable විදිහට තමයි ට්‍රේන් වෙලා තියෙන්නේ. ඒතර large amount of data තියෙන නිසා යාගේ capability එක zero shot වලට ඉතාමත්ම සුදුසුයි. ඒතර අපි ඒක තමයි අද බලන්න හදන්නේ. මොකද්ද මේ zero shot කියන ක්‍රමවේදය. ඒතර අපි අද කතා කරනවා zero shot prompting කියන ක්‍රමවේදය. එතකොට zero shot prompting වලදී අපි ප්‍රධාන වශයෙන් බලන්න යන්නේ මොකද්ද මේ zero shot prompting කියන ක්‍රමවේදය. එතකොට zero shot prompting වලදී ප්‍රධානම ලක්ෂණය තමයි අපේ task එක විතරක් අපි directly model එකට කියලා ඒක respond එක ලබා ගන්න එක. එතකොට අපි prompt එකේදී අපි දෙන්නේ just only the task. එතකොට අපි කිසිම example එකක් පෙන්වීමක්, කිසිම knowledge එකක් pass කිරීමක්, කිසිම දෙයක් කරන්නේ නැහැ. අපේ task එක විතරක් අපි prompt එකේ පාස් කිරීමක් සමයි සිදු කරන්නේ. එතකොට zero shot prompting වලදී අපි prompt එකක් define කරගමුකෝ. අපි කියනවා prompt එකක් define කළා අපිට කියන්න පුළුවන් classify the below sentence into neutral happy ඕ සෑඩ්. අතට මෙතන අපි sentiment analysis එකක් කරන්න හදන්නේ. අපි කියනවා classify කරන්න කියලා අපේ below sentence එක neutral ද happy ද sad ද කියලා. එතකොට මම මෙතනදී දෙනවා text එකක්. එතකොට මම මෙතනදී text එකක් දෙන්න යන්නේ. මම මෙතන අපා quotes තුනක් දාගන්නම්. එතකොට අපිට මේක multi line ලියා ගන්න පුළුවන්. එතකොට මම මෙතන දෙනවා text එක අපි හිතමු අපි කියමු I went to a wonderful journey to UK. මම මෙන්න මේ වගේ ටෙක්ස්ට් එකක් දෙනවා. දැන් අපිට මේකේ අයිඩෙන්ටිෆයි කරන්න තියෙන්නේ sentiment එක. එතකොට මේ sentiment එක තමයි අපි return කරන්න කියලා කියන්නේ. එතකොට අපි මේ prompt එකක් ලියා ගත්තා. දැන් අපි මේක run කළා තමයි අපිට බලන්න තියෙන්නේ. එතකොට අපි දන්න මේක run කරන්න අපි මෙන්න මේ function එක call කරනවා. දැන් මම කියන්නම් print complete response
මම කියන්නම් prompt එක run කරලා අපිට response එක pass කරනවා. එතකොට අපිට මෙතනින් output එක එනවා happy කියලා. එතකොට දැන් අපි මෙතනදී කිසිම example එකක් ලබා දීමක් සිදු කරේ නැහැ. කිසිම additional information එකක් ලබා දුන්නේ නැහැ. එතකොට මෙයාගේ සම්පූර්ණ model එකේ knowledge එක භාවිතා කරලා තමයි අපි මෙයාගේ අපි පිළිතුරක් ලබා ගන්න. එතකොට මේ ක්‍රමවේදයට කියනවා zero shot prompting කියලා. එතකොට කිසිම example එකක් ලබා නොදී එයාගේ තියෙන knowledge එක අනුව classification task එකක් summarization task එකක් අපිට කරගන්න පුළුවන්. හැබැයි අපිට සාමාන්‍යයෙන් කියනවා අපිට මේ prompt එක tune කරලා නැත්නම් අපි මේ දෙන instruction එක tune කරලා අපිට පුළුවන් මේකේ තවත් ඉතාමත් හොඳ responses ලබා ගන්න. ඒ ක්‍රමයට අපි කියනවා prompt augmentation. ඒ කියන්නේ අපි prompt එක tune කිරීමක් සිදු කරනවා. අපි කොහොමද මේ prompt එක යාට ඉදිරිපත් කරන්නේ? අපි step by step ඉදිරිපත් කරන්න පුළුවන්. අපිට ඒක අපිට යම්කිසි ක්‍රමවේදයකට අනුව chain එකක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ ක්‍රමවේදයන් එක්ක අපිට පුළුවන් මේකේ එන response එක improve කරගන්න. ඒතර මේ ඇවිල්ලා එක example එකක්. අපි තව example එකක් ගමු. මම ලියනවා තව prompt එකක්. මම කියනවා මෙහෙම summarize the below content. summarize the below content. එතකොට මට දෙන්න පුළුවන් content එක මම දෙනවා content එක අපි content එකක් ගමු Wikipedia එකෙන්. මම Wikipedia එකෙන් ගන්නම් large language models ගැනම content එකක්. එතකොට මම මෙන්න මේ වගේ පොඩි content එකක් copy කරලා ගන්නම්. එතකොට මම මෙන්න මේ වගේ content එකක් copy කරා. එතකොට මම මේක double quotes ඇතුලේ තියෙනවා. එතකොට දැන් අපිට මෙන්න මේ content එක තමයි අපි pass කරන්න තියෙන්නේ. ඒතර මේක තමයි අපිට summarize කරගන්න ඕන. එතකොට අපිට output එක අපි expect කරන්නේ summary එක. ඊට පස්සේ අපේ prompt එක මේක equal වෙන්න ඕන. හරි. අපි prompt එක define කරගත්තා. ඊට පස්සේ අපි කියනවා මේකට summary එකක් generate කරලා දෙන්න කියලා. එතකොට බලමු මේකේ output එක. එතකොට මම මේක preprint එකකින් ගත්තොත් අපිට මේක තව පොඩ්ඩක් possible ආකාරයට බලා ගන්න පුළුවන්. එතකොට මම මේක output කියන එකට අරගන්නම්. නැත්තම් මේක අපිට response එක බලා ගන්න අමාරු නිසා අපි import කරගමු preprint. ඊට පස්සේ අපි පාවිච්චි කරමු preprint output. එතකොට අපිට output එක ගන්න පුළුවන් output කියන variable එකට. ඊට පස්සේ අපි ඒක print කරගමු. එතකොට මෙන්න මේ ආකාරයෙන් අපිට බලා ගන්න පුළුවන් මේ අපිට the content highlights the potential of risk associated with using large language model. අපිට large language model එක අපි දීපු context එකට අනුව summarize text එකක් ලබා ගන්න පුළුවන්. එතකොට අපි හිතමු අපිට මේක තව specific කරන්න ඕන. හරි. එතකොට අපි බලමු මේකේ තව මොනවද අපිට change කරගන්න පුළුවන් attributes කියලා. අපි හිතමු දැන් මෙතනදී අපිට දීලා තියෙන output එකේ අපි බලමු length එක. අපි ගමු print කරගමු අපේ length එක. එතකොට අපි prompt එකනේ අපි මේකේ length එක ගන්න ඕනේ output එකේ length එක ගත්තොත් අපිට පේනවා 718ක word sequence එකක් අපිට summarize කරලා දීලා තිනවා. ඒතර අපිට සම මේක specific කරන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් summarize the below content into two sentences. එතකොට මෙයා output එක බලමු. දැන් අපේ prompt එකත් එක්ක මෙතන generate වෙන output එක වෙනස්. ඒතර අපිට බලා ගන්න පුළුවන් මේ අපිට sentences දෙකකට මේක summarize කරා words 357ක් එන විදිහට. ඒතර මේ කෙටි summary එකක් අපිට බලා ගන්න පුළුවන්. එතකොට අපිට මෙතනදී ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ zero prompting වලදී අපි specifically කියනවා මොකක්ද වෙන්න ඕන task එක. එතකොට දැන් sentimental analysis එකක් summarization එකක් වගේ දෙයක් අපිට මේක through කරගන්න පුළුවන් only with the prompt without giving any additional information. අපි කිසිම information එකක් extra දීමක් හෝ example එකක් නිරූපණය කිරීමක් සිදු කරන්නේ නැහැ. zero shot prompting වලදී වෙන්නේ අපි කෙලින්ම අපිට කරගන්න ඕන task එක තමයි කියන්නේ සහ ඒකට අදාළ අපි පිළිතුරු බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ අපි කතා කරේ zero shot prompting කියන ක්‍රමවේදය. ඒතර අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා few shot prompting කියන ටෙක්නික් එක සම්බන්ධව අපි කොහොමද few shot prompting සිදු කරන්නේ කියන එක.